Hi guys, GR Technique channel එකෙන් අද අපි ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලා මීට කලින් දැකලා නැති සාමාන්‍යයෙන් නිතර දකින්න නොලැබෙන දෙයක්. ඉතින් සාමාන්‍ය ඔයාලා පැන්සලක් කියන දේ අනිවාර්යෙන් දැකලා ඇති. ඔයාලා මේ දකින දේ ගැන ලොකු අයිඩියා එකක් නැතුව ඇති. නමුත් පැන්සලක් කියන දේ ඔයාලා අනිවාර්යෙන්ම දැකලා ඇති. පැන්සලක එන මිනිරන් කූර හා සම්බන්ධ වෙන දෙයක් තමයි ඔයාලට මේ දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ඔයාලා දකින්නේ මේ මිනිරන් කූරක වෙන සංසිද්ධිය නැත්නම් මිනිරන් කූරකින් වෙන දේ ඔයාලට මේ අපි සකසාගත්ත කුඩා කැබලි වලින් වෙන ඔයාලා දකින්න පුළුවන්. ඉතින් ඔයාලා බලාගෙන හිටපු මේ මිනිරන් කූරක් හදන්න භාවිතා කරන මිනිරන් කුට්ටියක් තමයි මේ ඔයාලට දකින්න පුළුවන්. ඉතින් අපි ඉදිරි වීඩියෝ එකකින් ඔයාලට මේ මිනිරන් කූරක් හදාගන්න හැටිත් ඔයාලට අරන් එනවා. ඉතින් ඒ වගේම මේ මිනිරන් ගැන කතා කරද්දි ලෝකේ තියෙන හොඳම මිනිරන් වර්ගය නැත්නම් මිනිරන් විශේෂය පවතින්නේ අපේ රටේ වීම අපි දැනගන්න ඕන කාරණයක් වගේම අපිට ඒක බොහොම සතුටු දනවන දෙයක් වෙන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඉතින් ලෝකේ තියෙන හොඳම ෆොස්ෆේට් වගේම ලෝකේ තියෙන හොඳම මිනිරනුත් තියෙන්නේ අපේ සතුවයි. ඉතින් බොහොම ශක්තිමත් භාවයෙන් අඩු පාෂාණයක් තමයි ඔයාලට මේ කුඩා කැබලි වලට කැඩෙනවා දකින්න පුළුවන් වෙන්නේ ඒක නිසයි. ඉතින් ඒ වගේම මිනිරන් වල භාවිතා ගොඩක් වෙලාවට තියෙනවා. ගොඩක්ම අමුද්‍රව්‍යයක් විදිහට භාවිතා කරන්න පුළුවන්. ඉතින් අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉඳපු ඔයාලට බොහොම ස්තුතියි. මේ වගේ වීඩියෝස් බලන්න ඔයාලා අපේ channel එක subscribe කරන්න, අපේ channel එක like කරන්න, share කරන්න. Thank you.